සුබ දවසක් ඔබ සැමට. ඔබ හොටෙල් ව්‍යාපාරිකයෙක්ද? දැන් ඔබගේ හොටෙල් ව්‍යාපාරය වැටිලාද තියෙන්නේ? ඔබ COVID-19 වලින් පස්සේ තමන්ගේ හොටෙල් ව්‍යාපාරය දියුණු කර ගැනීමට ප්ලෑන් එකක්, ස්ට්‍රැටජික් ප්ලෑන් එකක් ඔබ ළඟ තියෙනවද? ඔබ මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? ට්‍රැවලින් ආයි ස්ටාර්ට් වෙනාට පස්සේ නැත්නම් මේ ටුවරිසම් ඉන්ඩස්ට්‍රිය ආයි බූමින් වෙනකොට ඔබට තියෙනවද ඩිජිටල් ප්ලෑන් එකක් ඔබගේ හොටෙල් එක නෙක්ස්ට් ලෙවල් එකට අරන් යන්න? ඒ සියලු දේම අපි මේ YouTube channel එක හරහා කතා කරනවා. ඔබට පුළුවන් මේ YouTube channel එක subscribe කරන්න. මට ගොඩක් ඉල්ලීම් ආවා මෙම ඉන්ඩස්ට්‍රිය ගැන කතා කරන්නට කියලා. මම මිට අවුරුදු 5කට කලින් especially foreign clients ලත් එක්ක, foreign hotel owners ලත් එක්ක, foreign Airbnb owners ලත් එක්ක, USA UK clients ලත් එක්ක මම ගොඩක් වැඩ කරා online හරහා. එතකොට ඔවුන් මොන වගේ ක්‍රියාමාර්ගද මේ COVID-19 වලදී ගත්තේ සහ ඔවුන් මොන වගේ ප්ලෑන් එකක් තුලද වැඩ කරන්නේ සහ ඔවුන්ගේ රෙවෙනියු එක වැඩි කරන්න ඔවුන් මොන වගේ ප්ලෑන් එකක් තුලද ගමන් කරන්න කියන එක මම හොදාකාරව දන්නවා. මම මේ වෙනකොට ලංකාවේ හොටෙල් 15ක් සමග වැඩ කරනවා. ඔවුන්ගේ ස්ට්‍රැටජික් ප්ලෑන් එක සහ ඔවුන් කොහොමද තමන්ගේ හොටෙල් එක ඩිජිටල් කරගන්නේ සහ මොන ඩිජිටල් ප්ලෑන් එකක් ඔස්සේද ගමන් කළ යුත්තේ කියන එක ගමන් කරන්න ඕන දිශානතිය මම ඔවුන්ට මේ වෙනකොට කියලා දීලා ඉවරයි. ඒ නිසා ඔවුන්ගේ රෙවෙනියු එකේ යම් අඩුවීමක් තිබුණත් සාමාන්‍ය බ්‍රේක් ඉවන් එක, ඒ කියන්නේ හොටෙල් එකක මේන්ටේන් ෆී එක කවර් වෙන ආකාරයට මේ වෙනකොට ගමන් කරමින් පවතිනවා. එතකොට ඔබට මේ දැනුම අවශ්‍යයි. ඔබ මේ දැනුම ලබා ගත යුතුයි. මොකද මේ COVID-19 period එක තුලදී travel and tourism industry ගොඩාක් දුරට අඩු වෙන්න පටන් ගන්නවා. එතකොට ඔබට ඔබගේ හොටෙල් එකෙන් පුළුවන් නම් ඔන්ලයින් එක්ස්පීරියන්ස් එකක් Airbnb through sell කරන්න මේ අවස්ථාවේදී ඒක ලොකු දෙයක්, ලොකු revenue එකක් generate කරන්න ඔබගේ හොටෙල් එකට පුළුවන් වෙනවා. මේ වෙනකොට UK, USA, Germany වගේ countries වල Airbnb villa owners ලා තමන්ගේ හොටෙල් එකේ virtual tour එකක් හදලා ඒ virtual tour එක online experience එකක් වගේ Airbnb through sell කරනවා. ඒතර ඔබ මේවා ගැන දැනුවත්ද? ඔබ මේවා ගැන දන්නවද? ඊළඟට ඔබට පුළුවන් ඔබගේ හොටෙල් එකේ සමහරලාට ආකිටෙක්චරල් ඩිසයින් තියෙන්න පුළුවන්. ඒ වගේම වෙනත් අපිට ඔන්ලයින් දෙන්න පුළුවන් එක්ස්පීරියන්සස් තියෙනවා. මේවා ගැන ඔබ දැනුවත්ද? අපිට පුළුවන් සර්ෆින් කියන එක ඔන්ලයින් ලෙසන් එකක් විදියට දෙන්න. ඒ වගේම අපිට පුළුවන් ලංකාවේ පින්නවල අලියනාථාගාරය ගැන ඔන්ලයින් එක්ස්පීරියන්ස් එකක් විදියට දෙන්න. එතකොට ටුවර් කෙනෙක්ට ලංකාව විසිට් කරන්න අවශ්‍ය නැහැ. ඔන්ලයින් එක්ස්පීරියන්ස් එකක් විදියට ඔබට පුළුවන් ගාලු කොටුව virtual tour එකක් විදියට හදලා ඒක Airbnb through sell කරන්න. ඔබට පුළුවන් ඔබ දක්ෂ කැවිලි නිර්මාණකරුවෙක් නම් නැත්නම් කැවිලි පෙබිලි හදන්න පුළුවන් නම් ඒ එක්ස්පීරියන්ස් එක USA UK clients ලාට ඒ වගේම China clients ලාට ඔන්ලයින් එක්ස්පීරියන්ස් එකක් විදියට මේක ලබා දෙන්න Airbnb through. ඒතකොට මේ වෙලාවේදී ටුවරිසම් ඉන්ඩස්ට්‍රිය ගොඩක් වැටිච්ච වෙලාවේදී කවුරු ටුවරිස්ලා ඉන්නේ නැති වෙලාවේදී ඔබට පුළුවන් ඔබගේ හොටෙල් එක through ඔන්ලයින් දෙන්න පුළුවන් එක්ස්පීරියන්සස්. ඒ කියන්නේ ටුවර් කෙනෙක්ට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් දේවල් ඔබට virtual tour මගින් එහෙම නැත්නම් ටුවර්ස් විදියට හදලා වීඩියෝස් විදියට හදලා ඔන්ලයින් virtual real live වීඩියෝක් විදියට එක්ස්පීරියන්ස් එකක් විදියට සෙල් කරන්න. මේකට හොඳම platform එක තමයි Airbnb platform එක. ඒතර ඔබ මේවා ගැන දැනුවත්ද? ඒ වගේම ඔබ මේවා ගැන හිතලා තියෙනවද? මොකද මේ වෙනකොට ඉන්දියාව, පාකිස්තානය සහ බංග්ලාදේශයේ විලා ඕනර්ස්ලා හොටෙල් ඉන්ඩස්ට්‍රියේ සිටින අය මේ වගේ දේවල් කරන්න පටන් ගන්න තියෙනවා. ඒතකොට මෙන්න මේ ක්‍රම මගින් ඔබට පුළුවන් යම් ආකාරයක රෙවෙනියු එකක් ජෙනරේට් කරගන්න. ඉතින් ඔබට පුළුවන් ඔබගේ දැනුම භාවිතා කරලා මේ වගේ ඔන්ලයින් කෝස් එකක්, ඔන්ලයින් එක්ස්පීරියන්ස් එකක් ජෙනරේට් කරන්න. ඔබට පුළුවන් අපගේ සර්විස් එක ලබා ගන්න. අපි සියලුම ඉන්ෆර්මේෂන් අපේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔබට පුළුවන් ඒ හරහා අපිව කන්ටැක්ට් කරගන්න. එහෙනම් ඔබට සුබ දවසක්.